ශ්‍රී ලංකන් ඉංග්‍රීසි පාඩුවේ මෙදාපාර ගේන්නේ ක්‍රියාපදයක්. ඒක bring. bring කියන්නේ ගේන්න නැත්තම් අරන් එන්න. එතකොට අපි ඒක නියෝගයක් විදිහට ඉංග්‍රීසි වලින් කියන්නේ කමාන්ඩ් එකක් විදිහට භාවිත කරන හැටි බලමු. කමාන්ඩ් එක පටන් ගන්න ක්‍රියාපදයෙන්. මේ සරලම ඉංග්‍රීසි කමාන්ඩ් එකක්. bring a book. පොතක් ගේන්න. එතකොට ක්‍රියාපදේ bring එකේ මුලින්ම පටන් ගන්නවා bring a book. පොතක් ගේන්න. එතකොට නැත්නම් පොතක් අරන් එන්න. bring a book වෙන තැනකට ගිහිල්ලා ආපහු ඉන්න තැනට එනවා අදහස් තමයි ගේන්න කියන්නේ. දැන් වතුර වීදුරක් ගේන්න. bring a glass of water. ඒ වගේ. එතකොට තව ස්ථානයක් දාලා කියද හැකි ප්‍රොපෝෂන් එකක් දාන්න ඕනේ bring the book on the table. මේසේ උඩ තියෙන පොත ගේන්න. ඉතින් ඒකත් වෙනස් කරන්න පුළුවන් in the cupboard, on the floor, in the outside කියලා කැමති දෙයක් ඉස්සරහට bring the chair in the outside. ඒ වගේ දාලා ප්‍රැක්ටිස් කරන්න තියෙනවා. මේසේ උඩ තියෙන පොත ගේන්න. ඊට පස්සේ bring me a book. දැන් give me කියන කොලන් අහන්නේ. give කියන්නේ verb එකක්. ඒ වගේ bring me පුළුවන්. bring me a book. මට පොතක් ගේන්න. නැත්නම් මට පොතක් අරන් ඉන්න. bring me a glass of water. මට වතුර වීදුරක් අරන් ඉන්න. තව bring එකේ තව තේරුමක් තියෙනවා. bring කියනවා එක්කන් එනවට. කෙනෙක්ව එක්කන් එනවට. ගිහිල්ලා එක්කන් ඉන්න. නැත්තම් මේ කොමියුනිටි දැනකට එක්කන් ඉන්න. දැන් පාටි එකක් දෙනවා නම් ඔයාගේ යාළුවා එක්කන් ඉන්න. bring your friend. ඔහු එක්කන් ඉන්න. bring him. bring him. එතන bring him කියන ඔහුට ගේන්න නෙමෙයි. ඒ සිටුේෂන් එක අනුව තමයි හිතා ගන්න ඕනේ. එතන bring him කියන්නේ ඔහුව එක්කන් එන්න. ඒ අවස්ථාවේදී. එතන bring him to the party. ඔහු පාටිට එක්කන් එන්න. එතන අපි to the party, in the party නෙමෙයි. ඇයි? මෙන්න පාටිට යන්න කියලා go to the party. ඒ තැනකට යනවා නම් අදාළ ප්‍රොපෝෂන් එක නිපාතපතේ to. ඒ හින්දා එතෙන්ටත් දාන්න ඕනේ to. අපි ඔය තන යනවනේ ඒවා එක්කගෙන. එතන bring him to the party. ඔහු පාටිට එක්කන් එන්න. bring him to the outside. ඔහු එළියට එක්කන් එන්න. bring him to the office room. ඔහු කාර්යාල කාමරයට එක්කන් එන්න.